සින්දු තියෙන්නේ. සින්දු විරිඳු විදියට කිව්වහම කොහොමද කියලා මේ නිකන් පොඩි එක්ස්පෙරිමන්ට් වැඩක් කරලා බලන්න හදන්නේ. මේ කලබල වෙන්න එපා, මේ සීරියස් වැඩක් නෙවෙයි, නිකන් ආතල් එකට. ෆන් එකට කරන වැඩක් ඈ. සඳ පානක් සේ ඇවිදින් ගම්මානෙන් මේ නගරෙට ගංගාවක් තරමට සිසිලස පිදුවයි නුඹ මාහට. නිදහසක් පසු කරමින් මට හිමි දෙනුවණ දුටු විට හඳ පානක් වූයේ නුඹ නොවේදෝ මා සිත් නහසට. අනේ ඉතින් මේ හඳ පාන හොයාගෙන ආපු කුමාරිකාවට මොකද්ද වුනේ කියලා අපි බලමු. කිරි වෙහෙරට මල් නෙළුවට මගේ මතකය මට සුවඳයි. මල් අරගෙන ගිය ඔයාට සම්මා සම්බුදු සරණයි. මල් අරගෙන ගිය ඔයාට සම්මා සම්බුදු සරණයි. ඉතින් මල් අරගෙන ආපු කුමාරිකාවට කුමාරයෙක් හම්බ වෙනවා. මේ කුමාරයා මේ කුමාරයාට මේක දරා ගන්න බැරි තැන කුමාරයා මෙන්න මෙහෙම කියනවා. මලකට මැස්සා මං රොන් බිබී තිස්සේම ඉදි මග හැරී ගියා වස්සානේ. කලකට ඉස්සරා දෙවඟන වෙස්වලා මල් ළඟට බැස්ස මේ යස්සනේ. මල් ළඟට බැස්ස මේ යස්සනේ. කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ සිඳියන සන්තකේ සැලරි නිවන් දාකේ අනේ අනිච්චං සංසාරේ අනේ අනිච්චං සංසාරේ. ඉතින් මේක අහන් හිටපු කුමාරිකාව මෙන්න මෙහෙම කියනවා.